මේවා මොනවද කියලා දන්නවද? බලන්න දන්න කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන්න බලන්න. හරිද? ඇත්තටම මේවා මේ ඔයාලා කාලා තියෙනවා. හරිද? අපි කුඩා කාලෙත් කෑවා. හැබැයි දැන් නම් කට්ටිය මේවා කන්නේ නෑ. මේ කියන්නේ කන්නේ නෑ කියන්නේ කම්මැලිකමට කන්නේ නැත්තේ. කවුරු හරි තලලා දුන්නොත් නම් කයි, නැත්තම් කන්නේ නෑ. පුළුවන් නම් කියන්න මොනවද කියලා. දැකලා ඇතිනේ. මේ උඩ තියෙන පොත්තත් කනවා මේ වගේ. උඩ තියෙන පොත්තත් කනවා. ඉදුණම කනවා. මේකත් ඉදිලා තියෙන්නේ ලාවට. ගුණයක් ගැන නම් දන්නේ නැහැ. හැබැයි රහයි ඉතින් කනවා කට්ටිය. අපිත් කාලා තියෙනවා, මමත් කාලා තියෙනවා. සමහරට කාපු කට්ටිය ඇති. මොනවද කියලා කියන්න දන්න කට්ටිය. හොඳේ.